කට්ටිය ඉතින් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් අද ඔයාලට මම පොඩි giveaway එකක් දෙනවා. කියන්නේ data card 3ක් ඔයාලට මම giveaway කරනවා. ඉතින් ඒ data card 3 මේ වීඩියෝ එකේ අන්තිම වෙනකන් කොහේ හරි තැනක තියෙනවා. ඒකින්ද අනිවාර්යෙන් වීඩියෝ එක වෙනකන් බලන්න. ඉතින් වීඩියෝ එක හොඳ නැහැ අනිවාර්යෙන් like එකක් දාන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. හරි ඉතින් ඔයාලා ප්‍රිවිව් එකේ දැක්කා වගේ මේ වීඩියෝ එක තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ හදන විදිය. ඉතින් ඒකට අවශ්‍ය link template link එක ඒ වගේම audio file link එක මම description එකේ comment box එකේ pin කරලා තියෙනවා. ඉතින් ඔයාලට එතනින් ගිහිල්ලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. හරි ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා template link එක click කරගන්න ඕන. හරි ඉතින් template link එක click කරාට පස්සේ ඔයාලා මේ වගේ interface එකකට තමයි එන්නේ. ඉතින් ඔයාලා මෙතන use template in Capcut කියන option එක දෙන්න. ඊට පස්සේ ඉතින් ඔයාලා ආයෙ මෙතන use template in Capcut කියන use template කියන option එක දෙන්න. ඊට පස්සේ ඉතින් ඔයාලා මෙතනින් ඔයාලා කැමති photos දෙකක් මෙතෙන්ට select කරගන්න ඕන. ඉතින් මම මෙතෙන්ට photos දෙකක් select කරගෙන මෙතනින් preview කියන option එක ලබා දෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔන්න අපේ ෆොටෝ දෙක මේ වීඩියෝ එකට ඇඩ් වුණා. ඉතින් ඔයාලා මෙතන export කියන option එක ලබා දීලා export without watermark කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඉතින් අපේ වීඩියෝ එක export වෙනවා. හරි ඉතින් අපේ වීඩියෝ export වුණාට පස්සේ ඔයාලා මෙතනින් done කියන option එක ලබා දීලා මෙතනින් back වෙන්න. ඊට පස්සේ ඔයාලා tab ඔක්කොම ටික ඔයාලා මෙතනින් close කරගන්න. ඊට පස්සේ ඔයාලා CapCut application එක open කරගන්න. CapCut application එක open කරලා ඔයාලා මෙතනින් new project කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා කලින් create කරගත්ත වීඩියෝ එක මෙතනට ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් add කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාලා add කරගත්ත වීඩියෝ එකේ අන්තිමට ending කියලා clip එකක් තියෙනවා. ඔයාලා ඒක click කරලා මෙතනින් delete කියන option එක ලබා දීලා delete කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් add audio කියලා තියෙනවා. ඉතින් මම මේකට අවශ්‍ය audio file එක පහළ comment box එකේ description එකේ දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් ගිහලා download කරගන්න. ඉතින් ඔයාලා මෙතනින් sounds ගිහිල්ලා ඔයාලා from device කියන එකට ගිහිල්ලා ඉතින් මේ song එකේ නම මෙතන ඔයාලට පේනදී preset up කියලා තියෙනවා. ඉතින් ඒක තමයි song එකේ නම. ඔයාලා ඒක add කරගන්න ඕන. ඉතින් මම දැන් ඒක add කරගන්නවා. හරි ඉතින් ඒක add කරගත්ත පස්සේ අපේ වීඩියෝ එක ගානට මෙතනින් create වෙලා එනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ වීඩියෝ එක තමයි. ඉතින් හරි ඉතින් ඊට පස්සේ අපිට මෙතනින් උඩින් ඊතලයක් තියෙනවා. ඔයාලට ඒක download කරගන්න තියෙන්නේ. ඉතින් මෙතනින් ඔයාලට පේනදී වීඩියෝ එක export වෙනවා. හරි ඉතින් මේක තමයි ඔයාලට ගේන්න ඕන වීඩියෝ එක. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා 20 කියන help එකක් දෙන්න. ඒ වගේම මගේ group එකට join වෙන්න නැත්නම් දැන්ම join වෙන්න. මම link එක description එකේ දාලා තියන්නම්. වීඩියෝ හොදාන අනිවාර්යෙන් like එකක් දාන්න, comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා පරිස්සමින් ඉන්න.